සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. ඔන්න ඉතින් මම අදත් ආවා SL Vehicle Sale YouTube channel එකෙන් අතේ ඇති මුද්‍රයට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන ඩබල් කැබ් රථයක් ගැන තොරතුරු අරගෙන. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරලා notification bell mark එකත් click කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරයෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ double cab රථය Toyota Hilux LN 107 diesel cab රථයක්. මේකේ brand එක Toyota. මේකේ මොඩල් එක Hilux LN 107 වෙන විදිහකට කියනවා නම් SSRX මොඩල් එක. දැනට මේ මාදිරිය ඩබල් කැබ් රථ සඳහා තමයි පෙළඳ පොලේ වැඩිම ඉල්ලුමක් තියෙන්නේ. මේ ඩබල් කැබ් රථයේ මොඩල් ඉයර් එක 1993. මේ ඩබල් කැබ් රථය රෙජිස්ටර් කරලා තියෙන්නේ 1997 අවුරුද්දේ. නිෂ්පාදිත රට වෙන්නේ ජපානය. මේකේ මැනුවල් ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එකක් තමයි තියෙන්නේ. මේකේ ෆුවල් ටයිප් එක ඩීසල්. මේ Toyota Hilux Double Cab රථයේ එන්ජින් කැපැසිටි එක ගැන කතා කරනවා නම් ලීටර් 3 ඩීසල් එන්ජින් එකකින් තමයි සමන්විත වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්න ඕනේ මේ ඩබල් කැබ් රථය අනතුරු මුකුත්ම වෙලා නැති සුපිරිම තත්ත්වයේ තියෙන ඉතාම පරිස්සමෙන් ගෙදර පාවිච්චි කරපු ඩබල් කැබ් රථයක් කියලා. මේ ඩබල් කැබ් රථයේ ෆොටෝස් දිහා බැලුවට පේනවා මේක සුපිරිම තත්ත්වයේ ඩබල් කැබ් රථයක් කියලා. තව අපිට අයිතිකර කිව්ව දිරුම් කිසිවක් නැහැ කියලා. ඒ වගේම මේ ඩබල් කැබ් රථයේ හදන්න කිසිම අඩුපාඩුවක් නැහැ කියලා. ඉතින් වාහනේ අරගෙන ගෑරේජ් කාර්යස්ථය ආදු වෙන්න ඕනෙත් නැහැ. අනික SL Vehicle Sale අපේ YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුද්‍රට ගන්න පුළුවන් ගෙමන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ ඩබල් කැබ් එකත් ඒ වගේම එකක්. ඉතින් මේ ඩබල් කැබ් රථයේ පවර් ස්ටියරින් තියනවා කියලා ඔයාලා දන්නවනේ. ඒ වගේම තමයි පවර් මිරර්, පවර් ෂටර් ඉතාම අනර්ග තත්ත්වයේ තියෙනවා. මේ ඩබල් කැබ් රථයේ සිංගල් AC පද්ධතියකින් සමන්විත වෙනවා වගේම ඒ ක්‍රියාකාරීත්වය අනර්ග තත්ත්වයේ තියෙනවා. මේ ඩබල් කැබ් රථයේ අමතර උපන් ගැන කතා කරනවා නම් බටන් 4 wheel system එකක් තමයි මේ කැබ් රථයේ අඩංගු වෙන්නේ. ඕනම අමාරු පාරක වුණක් දාලා මඩේ එරුණ වාහනේ ඇතුළේ ඉඳන්ම 4 wheel system එක ක්‍රියා කරවන්න පුළුවන් ඒ නිසා. ඊට අමතරව sunroof පහසුකම, door light පහසුකම, center locking කියන පහසුකම් වලත් සමන්විත වෙනවා. මේ වාහනයට ජපානයේම නිෂ්පාදනය කරන ලද ඔරිජිනල් ඩන්ලොප් ටයර් සෙට් එකක් අලුතින්ම දැම්මා කියලා අයිතිකරු අපත් එක්ක සඳහන් කළා. ඊට අමතරව මේ කැබ් එකේ බැටරි වල තත්ත්වය ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරු අපිට කිව්වා. දැනට මේ ඩබල් කැබ් රථය ජෙනුයින් කිලෝමීටර් 4,24,000ක් දුවලා තියෙනවා කියලා අයිතිකරු අපිත් එක්ක සඳහන් කරා. ඒක ඔයාලට සර්විස් වාර්තා බලලම තහවුරු කරගන්න පුළුවන්. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම දැනට මේ මෝටර රථයේ තියෙන්නේ 4 වෙනි අයිතිකරු ළඟ. තව අපිට අයිතිකර කිව්වා මේ ඩබල් කැබ් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලියේ කියවිලිත් තියෙනවා කියලා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙනවා කියලාත් අපිත් එක්ක සඳහන් කළා. ඉතින් ඔයාලටම තේරෙනවානේ මේක අති සුපිරි ඩබල් කැබ් රථයක් කියලා. ඒ නිසා මේ අවස්ථාව මගහැර ගන්න නම් එපා. මේ තරම් වටින Toyota Hilux LN 107 ඩබල් කැබ් රථයේ අයිතිකර නම් කිව්වේ මේට
රුපියල් 46 ලක්ෂයක් ඕනේ කියලා. ඉතින් ඕනම කෙනෙක්ට පේනවා මේ අනර්ග ඩබල් කැබ් රථය රුපියල් 46 ලක්ෂයක මුදලකට සෑහෙන වටිනවා කියලා. ඒ වගේම අයිතිකරු අපිට කිව්වා වාහනේ බලලා මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන් කියලා. ඉතින් මේ වටිනා අවස්ථාව මගහැරගන්නේ නැතුව දැන්ම අයිතිකරු අමතර වැඩිදුර තොරතුරු දැනගන්න. වාහනේ තියෙන්නේ මාවනැල්ලේ. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 077 45 76 865. 077 45 76 865. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් නොවෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක මේ වගේ වටිනා ඩබල් කැබ් රථයක් ගන්න ඉන්න ඕනම කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන් නිසා මේ වීඩියෝ එක Facebook එකේ ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම SL Vehicle Sale YouTube channel එකත් subscribe කරලා notification bell එකත් click කරලා තියාගත්තොත් විතරයි අපි මේ වගේ වටිනා වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. හොඳයි. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් ඔබට සුබ දවසක්.